හැමදෙනෙක්ටම. ඉතින් අද අපි බබාට බටර් කේක් හදමු. අද මම ගොඩක් කලර්ස් දාලා තමයි මේ බටර් කේක් එක හදන්නේ. ඉතින් බබා ආසයිනේ එහෙම කන්න. ඒ වගේම අද මම බීටර් එකක් පාවිච්චි කරන්නේ නැතුව බ්ලෙන්ඩර් එකේ තමයි මේ කේක් එක හදන්නේ. ඉතින් හරිම ලේසි, හරිම ඉක්මනින් හදාගන්න පුළුවන්. මේකට මම ගන්නවා බටර් ග්‍රෑම් 120ක්, ඒ වගේම ෂුගර් ග්‍රෑම් 120ක්, ඒ වගේම මම පාන් පිටි ග්‍රෑම් 120ක් පාවිච්චි කරනවා. බිත්තර දෙකක් පාවිච්චි කරනවා. මීට අමතරව මම බේකින් සෝඩා තේ හැන්දක් පාවිච්චි කරනවා. අපි බලමු මේක හදන හැටි. අපි දැන් බේකින් සෝඩා තේ හැන්දක් අරගෙන මේක පිටි වලට මිශ්‍ර කරලා මේ පිටි ටික හොඳට හලා ගන්න ඕනේ. අපි දැන් අපේ බ්ලෙන්ඩර් කප් එක අරගෙන මේ බ්ලෙන්ඩර් කප් එකට අපි බටර් ටිකයි ෂුගර් ටිකයි දාලා මේක හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕනි. හැබැයි මතක තියාගන්න මේක බ්ලෙන්ඩ් කරද්දී එක දිගට ගොඩක් වෙලා බ්ලෙන්ඩ් කරන්න එපා. එතකොට බ්ලෙන්ඩර් කප් එක රත් වුණොත් මේ බටර් ටික ඉක්මනට දිය වෙනවා. ඒ නිසා මේක ටික ටික බ්ලෙන්ඩ් කරගන්න. දැන් මේ විදිහට බටර් ටිකයි ෂුගර් ටිකයි හොඳට බ්ලෙන්ඩ් වුණාට පස්සේ අපි මේකට බිත්තර දෙක එකතු කරගෙන ආයෙත් බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. දැන් මේක හොඳට බ්ලෙන්ඩ් වෙලා තියෙන්නේ. දැන් අපි කරන්නේ මේකට ටික ටික පිටි එකතු කරගන්නවා. ඉතින් අපිට මේකට පාවිච්චි කරන්න පුළුවන් ටිකක් බරට තියෙන හැන්දක්. එතකොට මේක කරන්න හරිම ලේසි. අපි ටික ටික පිටි එකතු කරලා මේ හැන්ද පාවිච්චි කරලා එක පැත්තකට මේක හොඳට මික්ස් කරගන්න ඕනේ. දැන් මේක හොඳට මික්ස් වෙලා තියෙන්නේ. ඉතින් මේක ක්‍රීම් එකක් වගේ. ඉතින් මේකට ඇත්තටම බීටර් එකක් ඕනි වෙන්නේ නැහැ. මේ වගේ ස්පූන් එකක් පාවිච්චි කරාම මේක හරිය ලේසියෙන් අපිට මික්ස්චර් එක හදාගන්න පුළුවන්. ඉතින් මම අද පාවිච්චි කරනවා පාට 4ක්. ඒ නිසා මම මේ මික්ස්චර් එක වාජන 4කට වෙන් කරගන්නවා. ඊට පස්සේ මම කලරින් පාවිච්චි කරලා මේ මිශ්‍රණය කලර් කරගන්නවා. දැන් අපි කේක් ට්‍රේ එක හදාගන්න ඕනේ. ඉතින් ඒකට අපි බටර් ගා ගන්නවා මුළු ට්‍රේ එකේම ඇතුල් පැත්තේ හොඳට. ඊට පස්සේ අපි පාන් පිටි ටිකක් අරගෙන මේ ට්‍රේ එකේ හොඳට තවර ගන්න ඕනේ මේ බටර් ටික උඩින්. දැන් මේ විදිහට අපි මේ කේක් ට්‍රේ එකට අපි හදාගත්ත කලර්ස් ටික ටික හැන්දකින් චුට්ට චුට්ට අරගෙන මේ කේක් ට්‍රේ එකේ හැම තැනටම යන විදිහට මේ විදිහට චුට්ට චුට්ට දාගන්න. ඉතින් අපි දැන් මේක බේක් කරගන්න ඕනි. මම
මම බේක් කරනවා 200ට සෙල්සියස් අංශක විනාඩි 30ක්. ප්‍රීහීට් වෙන්න දාන විනාඩි 20ක්. ඊට පස්සේ අපි දැන් මේක බේක් කරගමු. ඉතින් දැන් මේ තියෙන්නේ අපි හදාගත්ත කේක් එක. අපිට මේ කේක් එක හොඳට බේක් වෙලාද කියලා බලන්න පුළුවන්. මේ විදිහට ටූත් ස්ටික් එකක් ගහලා අපිට පුළුවන් මේකෙ මුකුත් ගෑවිලා නැත්නම් ඒ කියන්නේ මේක හොඳට බේක් වෙලා. ඉතින් මේක හරිම සොෆ්ට්. ඒ වගේම හරි ලස්සනයි. ඉතින් චුටි බබාලා හරි ආසයි මේ වගේ පාට කේක් කන්න. ඒ වගේම මම වැල්ල පාවිච්චි කරෙත් නෑ මේකට. ඉතින් ඔයාලත් try කරලා බලන්න. ඔයගොල්ලන්ගේ බබාලත් එක්ක මේ වගේ ලස්සනම පාට කේක් එකක් හදන්න.